තාක්ෂණයේ ස්මාර්ට් විදිහට දකින්න කැමති ඔයාලව අද ආයිබෝවන් කියලා පිළිගන්නවා TEC MASTER YouTube channel එකට. අද ගෙනලා තියෙනවා හැමදාම වගේම ඔයාලට ගොඩක් වැදගත් වෙයි කියලා හිතෙන මාතෘකාවක් ගැන කතා කරන්න. ඒක තමයි මේ ඩයලොග් අලුත් SIM එකකට හම්බෙන ඔෆර් එකක් ගැන. ඉතින් මේ දේ ගැන දන්න අයත් ඇති නොදන්න අයත් ඇති නොදන්න අයව දැනුවත් කරන්න තමයි මම මේ වීඩියෝ එක අරගෙන එන්නේ. ඔයාලා ගොඩක් දෙනෙක් දන්නේ නැතුව ඇති ඩයලොග් අලුතෙන්ම ගන්න SIM එකට හම්බෙනවා මාස 6ක FB unlimited data package එකක් ගැන. ඉතින් මේ package එක active කරගන්නේ කොහොමද? මේ package එක වෙන්නේ මොකද්ද කියලා දේ තමයි අද කතා කරන්න යන වීඩියෝ එක පුරාවට. ඉතින් අපි එහෙනම් වීඩියෝ එකට යමු. වීඩියෝ එකට යන්න කලින් මතක් කරනවා තාම මගේ channel එක subscribe කරලා නැත්නම් මේ දැව පල්ලා තියෙන subscribe button එක ඊට හැපැත්තේ තියෙන bell icon එක click කරලා මාත් එක්ක යමු වීඩියෝ එකට. ඉතින් මුලින්ම කියන්න ඕනේ මේ පැකේජ් එක ඔයාලට ඇක්ටිව් කරගන්න පුළුවන් වෙන්නේ ඔයා ගාව තියෙන ඩයලොග් අලුතෙන්ම ගත්ත SIM එකක් නා. ඒ කියන්නේ දින 14ක් ඇතුළත ගත්ත අලුත් SIM එකක් තියෙනවා ඔයාලට පාස්වෙන් මේක ඇක්ටිව් කරගන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාලට මේක අවශ්‍යම නම් ඔයාලට පුළුවන් අලුතෙන් ඩයලොග් SIM එකක් මිලදී අරගෙන ඒකට මෙන්න මේ පැකේජ් එක ඇක්ටිව් කරගන්න ඔයාලට පුළුවන් ඩයලොග් ආකේඩ් එකකට ගිහිල්ලා නොමිලේ SIM එකක් ලබා ගන්න. අදාළ රීලෝඩ් එකට විතරක් යන ගන්න පේ කරලා ඔයාලට SIM එකක් නොමිලේ ලබා ගන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාලට ඕනතරම් මුණ ගැහිලා ඇති පාරේ දොටේ දුනත් අපිට යති ඩයලොග් ෆ්‍රී SIMs දෙන තැන් තියෙනවා. අන්න ඒ වගේ තැනකින් වුණත් ඔයාලට පුළුවන් SIM එකක් අරගෙන අදාළ රීලෝඩ් එකට යන මුදල විතරක් පේ කරලා SIM එකක් ඉතා පහසුවෙන් ලබා ගන්න. ඉතින් SIM එක ලබා ගත්තට පස්සේ ඔයාලට කරන්න තියෙන SIM එක ඇක්ටිව් වුණාට පස්සේ පැය 24ක් ඇතුළත මෙන්න මේ කෝඩ් එක ගහන්න. #797යි තරුවයි 100යි තරුවයි 7යි #797යි තරුවයි 100යි තරුවයි 7යි #. ඉතින් මෙන්න මේ කෝඩ් එක ගහලා ඔයාලට පුළුවන් පැය 24කට පස්සේ මෙන්න මේ Facebook unlimited මාස 6 පැකේජ් එක ඉතා පහසුවෙන් ඇක්ටිව් කරගන්න. ඉතින් මම ඔයාලට කියලා දීපු විදිහට ඔයා මේ කෝඩ් එක හරියට ගැහුවනම් අනිවාර්යෙන් ඔයාගේ ෆෝන් එකට මෙන්න මේ වගේ මැසේජ් එකක් එනවා. ඒ මැසේජ් එකේ කියලා තියෙන්නේ ඔයාගේ Facebook මාස 6 free data package එක සාර්ථකව ඇක්ටිව් වුණා කියලා. ඉතින් මේ පැකේජ් එක ඇක්ටිව් කරගත්තට පස්සේ ඔයාට තියෙන වාසිය මොකද්ද? ඔයා හැම වෙලේම FB එකේම ඉන්න කෙනෙක් නම් FB එකේ තියෙන ඕනතරම් ෆිල්ම්ස් තියෙනවා, අලුතෙන් මියුසික් වීඩියෝස් තියෙනවා. අන්න ඒ වගේ ඔයා බලන්න කැමති කෙනෙක් නම් ඔයාට කිසිම data ගාස්තුවකින් තොරව පුරා මාස 6ක් පුරාවටම ඔයාට ඇතිතරම් වීඩියෝස් live ස්ට්‍රීම්ස් වගේ දේවල් හිතේ හැටියට කිසිම data ගාස්තුවකින් තොරව බලන්න පුළුවන්. ඒ වගේම මමත් ඩයලොග් යූස් කරන්නේ. මාත් Facebook මාස 6 පැකේජ් එක ඇක්ටිව් කරගෙන ඉන්නේ. ඉතින් මම ගොඩක් වෙලාවට FB එකේ ඉන්නේ. මම ගොඩක් වෙලාවට live ස්ට්‍රීම්ස් වගේ ගේමින් live ස්ට්‍රීම්ස් වගේ දේවල් බලනවා. ඉතින් සාමාන්‍යයෙන් data card එකක් රුපියල් 99 data card එකක් දාලා යූස් කරොත් මට සාමාන්‍යයෙන් පැයක්වත් live stream එකක් බලන්න වෙන්නේ නැහැ. ඉතින් මේ පැකේජ් එක කොච්චර වාසිද කියලා ඔයාට දැන් තේරෙනවා ඇති. ඉතින් ඔයාගේ කැමැත්ත ඔයාගේ පෞද්ගලික කැමැත්ත අනුව ඔයාට කැමති නම් ඩයලොග් අලුත් SIM එකක් අරගෙන මේ පැකේජ් එක ඇක්ටිව් කරලා යූස් කරන්න පුළුවන්. ඒ වගේම අපි දැක්ක පහුගිය කාලවල ඩයලොග් එකට ගොඩක් බැලලා තිබ්බ ඩයලොග් SIM පුච්චලා තිබ්බා. ඉතින් ඒ වගේ කට්ටියටත් මේ වීඩියෝ එක දැනුවත් කරන්න අමතක කරන්න එපා. මේ වීඩියෝ ගැන මේ පැකේජ් එකක් තියෙනවා කියලා දැනගත්තොත් එයාලත් අනිවාර්යෙන් අලුත් SIM එකක් අරගෙන මේ පැකේජ් එක ඇක්ටිව් කරලා යූස් කරයි. ඉතින් එහෙනම් අදට වීඩියෝ එක අවසන් කරනවා මෙන්න මේ විදිහට. ඒ වගේම මතක් කරන්න ඕනේ මගේ channel එකේ තවත් ගොඩක් වැදගත් වීඩියෝස් තියෙනවා. ඔයාලා තාම ඒවා බලලා නැත්නම් දැන් මගේ channel එකට ගිහින් බලන්න මේ වීඩියෝස්. ඒ වගේම තාම මගේ channel එක subscribe කරලා නැත්නම් ඔයා මේ දැන් පල්ලා තියෙන subscribe button එක ඒකත් click කරලා ඊට හැපැත්තේ තියෙන bell icon එක click කරලා මාත් එක්ක දිගටම එකතු වෙලා ඉන්න. එහෙනම් අදට නවතිනවා. අදට ඔයාලට සුබ දවසක්.